ඔයා මොකක්ද අනේ මේ ෆෝන් එකට කරේ පුතේ? හරි ස්ලෝ වෙලා මං ෆෝන් හිතුවේ ඔහොම ඉඩ හැදලා ටික. එක. ඈ? මං හිතුවේ ඔහොම ඉඩ හැදලා ටික. නෑ නෑ, ඉඩ හැදෙන්නේ නෑ, මං ඒක හදානවා. ආට් එක කරන්න පුතේ. මොකක්ද අර ඉස්සෙල්ලා කිව්වේ ළමයින්ව හදා ඔක් කරන ගමන් කියන්නේ ඈ? ළමයින්ව හදා ගන්නකොට තමන්ගේ දෙමාපියෝ ළමයින්ව තමන්ගේ දෙමාපියෝ හදා ගන්න ඕන තමන්ගේ දරුවව. නැත්තම් අනිත් ළමයිව නෙමෙයි. ඔව් ඒක නම් ඇත්ත. දෙමව්පියෝ දැනගන්න ඕනේ ළමයින්ව හරියට හදාගන්න නේද? දෙමාපියෝ දැනගන්න ඕනේ තමන්ගේ දරුවා හරියට හදාගන්න එක. හැබැයි මට තේරෙනවා. මොකද්ද මේ පුතා අඳින්නේ? එක සැරයක් කිව්වනේ පාරක්. ආ පාරක් නේ, sorry I forgot it. අයියෝ දැන් මේ ආ, හරි, හරි, හරි. ඔව්වත් කිව්වා. ඇත්තද? අපි ලාහුගල ගිය පාර වගේ නේ. ඔව්. ලාහුගල යද්දි මතකද? මෙහෙම මෙහෙම ගියානේ. ඔව්. ඔය ලාහුගල පාර තමයි. සිසිර මාමා ගිය හින්දා හොඳයි නේ. ඇති එන්න. නෑ ගාන්ට ගියානේ. අය යාපනයේ ගියපු මනුස්සයා. ඒ ඩ්‍රයිවර් හරි නැද්ද? නෑ. එයා හරි නෑනේ. එයා ගියා නම් අපි තාම ලාහුගල යනවනේ. ඒත් හැබැයි එයා හිමින් යන්නේ. ඔව් හරි හිමින් අනේ. ස්ලෝ වෙලානේ යන්නේ. ඔය අඳින්, අඳින්. මං තාම වේගෙන් යන්නේ. ඔව්, අඳින්, අඳින්. සිසිර මාමා තාම වේගෙන් යන්නේ නෑනේ. ඒකනේ. ඇයි යන්නේ සිසිර මාමා වුණා. නැත්නම් අපි 200 පස්සේ එක අපි යන්න තිබ්බා. ඒකනේ නේ. නැත්නම් අපිට නම් 200 කොළඹ බස් එකකින් ගිහින් අතුරුදහන් වෙලා ඉන්නවා. ඒ ඇයි ඒ? ඇයි ආච්චි කිව්වේ යාපනයේ ගිහින් එහෙම එක කිව්වා. ආ යාපනයේ ගිහිල්ලා අපි දෙන්නව තෝසෙ කඩේකින් බස්සලා ඇති වෙනකන් තෝසෙ කන්න කියලා. තෝසෙ කෝණයක් ඉතින්. අපි දෙන්නට 200 බස් එකේ නැගලා නෑ කොළඹ බස් එකේ නැගලා ගෙදර එන්න කියලා ආච්චිලා කට්ටියත් එක්ක එනවා කිව්වා නේ. ආ දැන් අනේ. ආච්චි මාමා එනවා කිව්වේ. ඇත්තද? ආව් බබාවත් අරන් එනවා කිව්වා මට ඉන්න කිව්වා යාපනයේ නේද? නෑ ඒ ඩ්‍රයිවර්. ඈ? අනේ අම්මේ පිරිමි එක්කෙනා නෑ. හරි හිමින් යන්නේ ඒ මනුස්සයා. මේක උල් කරගන්න ඕනේ. ඉන්න මං කට එක දෙන්න. ඕක වෙන එතකම් වෙන බ්‍රවුන් එකක් දෙන්න අම්මා ඕක උල් කරලා. මෙන්න මෙයාගේ ඔව්, මේකෙන්. තව ජාතියක් තියෙනවා. ආ. මේ ඉඩ නෑ කියලාමයි එන්නේ. අයියෝ කියවන්න එපා කිව්වනේ මං. මොනවද එපා කියන්නේ? කියවන්න එපා කිව්වනේ ඉස්සෙල්ලා. ඒ මං කිව්වේ හරි නම් අම්මා දෙමාපියන් හදා ගන්න ඕනේ. නේද? අන්න වයි ටික අඬ. වයි ටික අන්නේ. හරි වයි ටිකයි වයි ටිකයි ඔයා වයි. සිසි පිටියක් කොටන් ඉන්න නෑ වයි. නේද? ඒකනේ අනේ. එතකොට මම ඒවා මයි තමුන්ට දවව තමුන් හදා තමන්ගේ දෙමාපියන් හදා ගන්න ඕනේ. ඒක නම් ඇත්තද? ඔව් මං කියන්නේ කටත් නෑ. සුදු නෑනේ හැබැයි. පාරවල් සුදු පාට තියෙන්නේ නෑනේ. මොකද සුදු නෑ කියන්නේ බබා? ඒ සුදු ඊවී එකේ තියෙන්නේ. ආ ඒකද? ඔව්. ඒක ඉන්න බලන්න වයිට් එක. මේ වයිට් එක නම් හරියන්නේ නෑ. ඒ ක්‍රේයොන් වගේ උඩම. වෙන වයිට් නෑනේ පුතේ. අපි වයිට් අයින් කරලාද මන් දන්නේ නෑ ගෙදර තිබිච්ච. That's all. ටිකක් ගෑනවා. ආ that's enough. ඒ ඇති. එහෙම නැත්නම් yellow එකේ? ඉස්සර නම් ඉතින් සුදු ඉර නෙමෙයි තිබ්බේ කහ ඉර පාර මැද්දේ. පාර මාරු වෙන්නේ. ආ. එහෙම. ලයිට් එක දාන්නද? හා. ලස්සන පාරක්. මේ ඉන්නේ ශිව දෙයියෝ නේ බබා ඇඳපු. ඔය ඉන්නේ ශිව දෙයියෝ. හරි ලස්සනයි ඈ. කො ශිවාගේ නයා මෙයා නේ. ඔව් මෙයා. ෂෝ නේ. කෝ බොරු පාට කෝ. Which one? Ah, black ද? ඔව්. නීවා දෙකකුත් ගියා. නෑ නීවා තුනක් ගියා..